අලුතෙන්ම තවත් ඔයගොල්ලෝ කැමතිම රෙසිපියක් අරගෙන ආවා. ඒ තමයි මාළු පාන්. ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝ සමහරට මේනක දන්නවත් ඇති මාළු පාන් කොහොමද හදන්නේ කියලා. නමුත් මම අද කියලා දෙන්නේ රෙස්ටොරන්ට් එකේ බේකරි විදියට හරියටම මාළු පාන් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය. මෙතන තියෙනවා පාන් පිටි 500ක්. මේක එළම ප්ලේන් පාන් එක. ඉතින් ඒකට ටීස්පූන් මේ විදිහට ටීස්පූන් 3ක් මම පාවිච්චි කරනවා. මේක ඩ්‍රයි ඊස්ට් එක. ඊළඟට සීනි ටීස්පූන් 2ක්. salt ටීස්පූන් 1ක් උණු. ඒ වගේම මම මෙතන පාවිච්චි කරන්නේ ඇත්තට මම රෙස්ටොරන්ට් එකේ පාවිච්චි කරන්නේ bread improve එක. නමුත් ඔයගලන්ට ඒක හොයාගන්න අමාරු නිසා මම මේකට පිටි කිරි. ඔයගොල්ලෝ දන්නේ ඔයගොල්ලෝ ගෙදර හැමෝගේම ගෙවල් මේක පිටි කිරි එක. මම ඒක තමයි මේකට පාවිච්චි කරන්නේ මේ ඩෝ එකට. මේක හොඳට මේ soft එකට ගන්න සහ ඉක්මනින්ම මේක පිපිල ගන්න තමයි මේක පාවිච්චි කරන්නේ. ඒකේ මම ටීස්පූන් 2ක් දානවා. ඊළඟට මාජරි හෝ බටර් ටේබල් ස්පූන් එකක් මේකත් මේ විදිහට දානවා. ඊළඟට එක බිත්තරයක් ඕන වෙනවා. ඒ බිත්තරේ මම මේක පොඩ්ඩක් කවලම් කරලා අතින් මම දාන්නම්. මේක මේ විදිහට පොඩ්ඩක් කවලම් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ බිත්තරේ මේ විදිහට ඊළඟට මට ඕනෙල් තියෙන තව මෙතන තියෙනවා ඔයිල් සාමාන්‍ය vegetable oil එකකින් ටේබල් ස්පූන් එකක්. එච්චරයි. ඊට පස්සේ මතක තියාගන්න පිටි ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මේ පිටි අවශ්‍ය වෙන්නේ දැන් මේක ඩෝ එක කනද්දී අපිට අඩුපාඩුවක් වුණොත් අපිට ඇඩ්ජස්ට් කරගන්න. අපි මේ විදිහට කනවා. මේක මේ විදිහට කවලම් කරනවා. ඊට පස්සේ දැන් මට රස්නේ වතුර ඕනේ මේකට. මේ රස්නේ වතුර මම මෙතන ලෑස්ති කරලා තියෙනවා. මෙතන මතක තියාගන්න මේක මේ වතුර උෂ්ණත්වය අංශක 37ත් 40ත් අතරේ. මතක තියාගන්න මේක අත දාන්න පුළුවන් ගන්න තියෙන්න ඕනේ. රස්නේ තියෙනවා. ඒක තමයි මේක පිපෙන්න අවශ්‍ය කරන්නේ. ඉතින් මේ ඩෝ එකට හොඳට වෝම් එකට වතුර තියෙන්න ඕනේ. වතුර එකපාරට ගොඩාක් එකතු කරගන්න එපා. නැත්නම් මේ වතුර වැඩි වෙන්න පුළුවන් ඩෝ එකට. ඉතින් මේ විදිහට පොඩ්ඩක් මේ කවලම් කරන ගමන්ම දැන් ඔයගලන්ට පේන ඔයගලන්ගේ අතෙත් පිටි මේ ගෑවිලා තියෙනවා. ඉතින් මේ ගැලවෙන්නෙත් නෑ. එතකොට හොඳම දේ තමයි මෙතනින් පිටි පොඩ්ඩක් අතට දාගන්න. දාලා ඒක මේ කරන් පස්සේ හොඳට කවලම් කරන් පස්සේ අතේ තියෙනවත් එක්ක මේ ගැලවෙන්න පටන් ගන්නවා. ඉතින් මට පේන්නේ මේකට වතුර පිටි පොඩ්ඩක් මම මේ වගේ එකතු කරනවා. මේක තියාගින්නෙත් ඒක තමයි. බලන්න හොඳට ඉස්සෙල්ලා කවලම් කරගන්න හොඳට. ඊට පස්සේ මේක හොඳට අපිට මේ මේසුඩ තියලා මේක හොඳට මික්ස් කරගන්න වෙනවා. ඒ මික්ස් කරගද්දි මේක මම කියලා දෙන්නම්. ඔයගොල්ලෝ හොඳට බලා ගන්න කොහොමද ඒක මික්ස් කරන්නේ කියලා. ඊළඟට මම මගේ මේ මේසුඩට මේ වගේ පිටි පොඩ්ඩක් බිමට එලාගෙන ඊට පස්සේ මම මේ ඩෝ එක ගන්නවා මේකට. අරගෙන මම මේක දැන් මේ විදිහට හොඳට අපි හොඳට කවලම් කරනවා. දවල්ට පේන්නේ නැති මේක හොඳට මෙන්න මේ විදිහට මෙහෙම පිටින් අරගෙන මේ ඇතුළට තමයි මේක මේ කවලම් කර ගේන්න ඕනේ. ඉතින් මේක සාමාන්‍ය ලොකු ඩෝයක් නම් අපි මැෂින් එකේ යනන්නේ. ඉතින් අතේ ඇලෙන්නත් බෑ. මේ සුඩ ඇලෙන්නත් බෑ. මේ විදිහට හොඳට අපිට අඩුපාඩුවට මේක තෙත ගතිය වැඩි වෙනවා නම් අපි තව පිටි පොඩ්ඩක් ළඟින් තියාගෙන පිටියක් ඉහෙය මේකේ පද මෙනකන් අපි මේක අනා ගන්නවා. ඉතින් මේක ඇත්තටම විනාඩි 5ක් 10ක් අතරේ කරන්න ඕනේ. ඒ වගේ හොඳට මෙන්න මේ විදිහට මේක හොඳට බලාගෙන මේක ඇලෙන්න වගේ එනවනම් සමහරට ඔයගොල්ලෝ මේ රස්නේ
තියෙන රටක ඉන්නවා නම් රස්නික ගතිය තියෙනවා නම් මේක ඉක්මනින්ම මේ වේලෙන්න ගනිවි. ඒක පරිස්සම් කරන්න. මේ වගේ හොඳට මේක නී කරන්න. දැන් මම මේක විනාඩි 10කට කිට් වෙන්න වගේ මම මේ අනලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මෙහෙම කවලම් කරාදී මේක ක්‍රැක් කොහෙද තියෙන්නේ. මේක ක්‍රැක් වෙනවා නම් ඒ කියන්නේ මේ තෙත මදි. તો තව තෙත ගතිය ඕන වෙනවා. දැන් ඉතින් මේක හරියටම හරි මේ ඩෝ එක. දැන් මේ විදිහට මේ ඔයගොල්ලෝ තේරෙනවා ඇති. මේ හොඳටම තියෙනවා දැන්. තේරෙනව නේද ඔයක? ඉතින් මේක හොඳට මේලා තියෙන්නේ. ඉතින් මෙච්චරයි. මේක තව පොඩ්ඩක් මම මේක කරන්න තව චූට්ටක් ඒකල්ලා ඊට පස්සේ මේක අපි ආයිමත් දැන් ඔයගොල්ලෝ පේන්නේ නැති මේක බලන්න සොෆ්ට් එකට මේ ඩෝ එක තියෙනවා. දැන් මේක අපි මේ විදිහට අපේ භාජනයට දාලා මේක ඇතුලේ මේ පිටි පොඩ්ඩක් තව උඩින් අපි මේ විදිහට ඉහන්න. ඉහලා මේක හොඳට ක්ලීන් රැප් එකකින් හොඳට වහන්න. වහලා මේක තියන්න පැය දෙකක් විතර. මේ වගේ ප්‍රමාණයට වඩා තව දෙගුණයක් මේක මේ පිපෙන්නේ. ඉතින් මෙන්න මේකෙදි මතක තියාගන්න මේක මේ උෂ්ණ තියෙන රටවල් නම් ඉක්මනට පිපෙන්න පුළුවන්. නමුත් මේක සීතල රටවල ඉන්නවා නම් මේක හොඳට වෝම් එකේ තියාගන්න ඕන. මේක හොඳට පිපෙන්න ඕන. මේක පිපෙන්නේ නැතුව මේක කරන්න බෑ. ඉතින් ඒක නිසා මේක සමහර අය රෙදි වලින් වහනවා. තෙත රෙදි වලින්. මේ තෙත රෙදි වල තෙතමනේ සීතල නම් පරක් වෙනවා මේ පිපෙන්න. ඒක නිසා මේක මම හොඳට වෝම් වෙන්න මේක හොඳට ඉක්මනින් වහ ගන්න ඕන. වහලි වෙලා ඊට පස්සේ තව ඔන්න රෙද්දෙන් උඩින් දාලා වෝම් එකට තියන්න. එහෙනම් අපි ඒ විදිහට තියමු. මෙන්න දැන් මේක හොඳට පිපිලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇතිනේ. මේක හොඳට මේ පිපිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ගානට හොඳට පිපෙන්න ඕන. ඉතින් දැන් මේක අපි ඊට පස්සේ මේක අපිට මාළු පාන් එකට අවශ්‍ය වෙන ග්‍රෑම් 100 ප්‍රමාණය 100 හෝ 80 ඒ ප්‍රමාණයට අපි මේක බෝල කරගමු. ඉතින් මේක කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මතක තියාගන්න තෙල් පොඩ්ඩක් ඉතින් ගා ගන්න ඕනේ. ඒක ලේසි. ඊළඟ හරි පිරිසුදු අත් දෙක තියාගන්න. මොකද මේ අත් දෙකේම මේ වැඩි කරන්නේ. ඉතින් මේ විතර අපි ග්‍රෑම් 100 බෝල වලට අපි කඩා ගන්න. ඔයගලන්ට ඕන කිරලා ගන්න පුළුවන්. මගේ අර පළපුරුද්දට මම මේක ග්‍රෑම් 100 බෝල වලට ගන්න. මතක තියාගන්න. ඒ ගානෙද්දී අත් දෙකේ තෙල් ගාගෙන මේක හොඳට තද කරන්නේ නැතුව හරි සොෆ්ට් එකට මේක හොඳට නී කරන්න. ඒ කියන්නේ අපි කියන්නේ මේ කවලම් කරලා ගන්න හරියට බ්‍රවුන් බෝලයක් හැටියට මේ විදිහට ගන්නවා. මේ තේරෙනවද? මෙන්න මෙහෙම බෝලි හදාගන්න. ඊට පස්සේ ඒක අපි මේ විදිහට තෙල් ගාගත්ත මේ පැටි එක මේ විදිහට තියන්න. ඒ වගේ මේක අපි බෝල ඔක්කොම බෝල කරගමු. ඉතින් මේ මම අන්තිම එකක් මේ විදිහට බෝල කරගත්තා. හොඳට මේ විදිහට මේක හොඳට බෝල කරගන්න ඕනේ. ඒක හරියලා මේ විදිහට තියාගන්න. ඉතින් ඊළඟට වැදගත් දේ තමයි ඊට පස්සේ මේ කුඩි මතකතුව තෙල් පොඩ්ඩක් මෙහෙම තවරන්න. ඒ තවරන හේතුව තමයි ඔයගොල්ලෝ මේක පිපෙන්න තියද්දි මේක වේලෙන්න ගන්න. ඒක නිසා තමයි මම තෙල් පොඩ්ඩක් මේ සාමාන්‍ය ඔයගොල්ලෝ පොල් තෙල් තියෙනවා නම් පොල් තෙල්, vegetable oil ඒක පාවිච්චි ගන්න පුළුවන් olive oil නැතුව. දැන් මේක මේ විතර ගාලි වල මේකත් තව පැයක් විතර මේක හොඳ ඉටිකොලයකින් වහලා මේක අයිමත් වෝම් වෙලා වෝම් තැනක තියල් තියන්න. at least මේක තියන්න ඕන විනාඩි 45ක් වගේ. ඉතින් අපි තියලා අපි මේක මේ වගේ මේ බෝල්ට වඩා ලොකු ගුණයකින් මේක හොඳට පිපෙන්න ඕන. එහෙනම් අපි මේක තියලා තියමු. තියලා අපි බලමු කොහොමද අපි ඒ අතරේ අපි හදාගමු ඒකට අවශ්‍ය ෆිලිම් එක. ඉතින් අපිට මුලින්ම මේකට මේ අවශ්‍ය වෙන අපිට මේකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඉස්සෙල්ලා මම කියන්නම්. මේ අපි ලුණු තියෙනවා, garlic, leeks තියෙනවා. මම කලින් මෑෂ් කරගත්ත මේ පොටේටෝ ටිකක් තියෙනවා. ඊළඟට මේ මටුන ෆිෂ් එක තියෙනවා. ඊළඟට මෙතන රම්පේ තියෙනවා, කරපිංච තියෙනවා, chili powder තියෙනවා. මම curry powder පොඩ්ඩක් මේක අමු පහේ එම් පොඩ්ඩක් මම ලෑස්ති කරගත්තා. ඒකට දාන්න කියලා පොඩ කරියක් හදාගන්න. ඊළඟ කහ කුඩු තියෙනවා. ඊළඟට මේ තියෙනවා මෙතන මේ green chili. cinnamon තියෙනවා. එන්සල් මම පොඩ්ඩක් තලා ගත්තා. මට අවශ්‍ය වෙන නිසා ඒ වගේ මේ එන්සල් කරලා 4ක් විතර තියෙන්නේ. තල තියාගත්තා. ඊළඟට මේකට මට වැදගත්ම දෙයක් තමයි මේකට මේ ගම්මිරිස්. මේ විතර ගම්මිරිස් මම තල්ලා ගත්තා. එහෙනම් අපි හදමු.
මම මුලින් මේ තෙල් ටික මම ඉස්සර රත් වෙන තිබ්බා. රස්ස තියෙන මම ඉස්සරදී රම්පෙ ටික දාන මොකද මට සුවඳ ගන්න ඕන නිසා. ඊට පස්සේ මම දුන්න ටික ඊළඟට මට ගාලික් ටික ඒක ගින්දර සාමාන්‍ය ගානට තියාගන්න. මොකද මම රම්පෙ මුලින්ම දැම්මේ අතර මේක සුවඳක් එන්න ඕන. ඒක නිසා මම රම්පෙ ඉස්සෙල්ලම දැම්මා. ඉතින් පුරුදු දාගත්තා. ඊට පස්සේ මේ කරපිංචේ මේක පොඩ්ඩක් මේ විදිහට අපි බැදගමු. දැන් මේක බැදීගෙන එනවා. ඊට පස්සේ මම මේකට ක්‍රීම් චිලි ටික එකතු කරනවා. ඊළඟට මම මේකට මේ ලීක්ස් ටිකක් වැඩිපුර දානවා. දැන් මේක මේ විදිහට හොඳට කවුලම් කරගන්න. මේක බැදීගෙන එනකොට අපි චිලි පවුඩර් ටික එකතු කරමු. දැන් මේක තැම්බීගෙන එන්නේ මම දැන් මෙතනදී තමයි මම එන්සල් ටික සලාගත්ත එන්සල් ටික එකතු කරන්නේ. දැන් බ්‍රාන්ච් සුවඳ එන හොඳට. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මේ Tamanට කැමති පරිදි දැල් එකතු කරගන්න චිලි පවුඩර් ටික. මොකද නැත්නම් ගොඩක් දැවිලි දාන්න බෑ. ඊළඟ මම ටීස්පූන් එකක් curry powder එකතු කරනවා. අමු curry powder එක. ඊළඟට ටීස්පූන් එක පහක්. මේක මේ විදිහට හොඳට කවලා ගන්න. ඊළඟට පරිස්සම් බලාගෙන මේකට මේ ලුණු එකතු කරද්දි මම ලුණු ටීස්පූන් එකතු කරා එකමාරක් විතර. මොකද මේ මම ගන්න චූන් එකෙත් ගොඩක්ම එකේ මම බැලුවා ඒකේ ඇත්තට ලුණු රහ නැහැ. ඒක නිසා ලුණු පොඩ එකතු කරලා කමන්නේ. දැන් නම් මට හරි සුවඳක් එනවා මේකේ. දැන් මම ගින්දර පොඩ්ඩක් අඩු කරලා ඊට පස්සේ මම එකතු කරන්නේ මේකට මෙන්න මේ සැමන් එක. ඉතින් මේ සැමන් මම එක ටින් සැමන් එක තමයි අරගෙන තියෙන්නේ. මේ ඒක තමයි මේක කරන්නේ. ඉතින් මේක දැන් මේ පොඩිය තියෙන මේ කැඩලා තියෙන්නේ. ඒ නිසා දැන් මම එකතු කරලා ඒක හොඳට කවලා කරගන්න. හොඳට මේ විදිහට කවලා කරගන්න. මේක පොඩ්ඩක් කෑලි ගැටේ තුනට හොඳයි. ඒක නැත්නම් ගොඩාක්ම මේ කුඩුපත් මේ කෑලි තුනි කරන් පස්සේ මේක කෑලිවත් හොයාගන්න බැරි වෙනවා. විශේෂයෙන්ම මේ අල එකතු කරන් පස්සේ. අලක් මම බලන්න පොඩි කෑලිවට තියෙනවා මේකේ. ගොඩාක්ම මම මේක මෑෂ්ම කරගත්තේ නෑ. දැන් මම අල ටික එකතු කරනවා. මේක හොඳට මේක කවලම් කරගන්න. නිකන් ගින්දර අඩුනක් කමක් නැහැ. ගොඩක් අඩු කරලා කරන්න. මේ හැම එකටම පොඩි කෑලි තියෙන්න ඕන. කෑලි හැපෙන්න ඕන. ඊළඟට මම අන්තිමටම තමයි මේ ගම් බිස්කිට් එකතු කරන්නේ. මේකේ මේ රසයත් ගුණයත් ඔක්කොම ගන්න පුළුවන් වෙන්නේ මේ අන්තිම මොහොතේ මේකට එකතු කරන පස්සේ. ඔන්න බලන්න මම මේ ෆිලින් එක හදාගත්තා. ඔයාලට පේන්නේ නැති මේ පාට ඒක හොඳට මේ හරි වැදගත් මේ පාට තියෙන්න ඕනේ. මේ කෑලි හොඳට පේන්න. මෙන්න මේ විදිහට තමයි මේ මාළු පාන් එකේ මේ මිශ්‍රණය හදා ගන්න ඕනේ මේ ෆිලින් එක. දැන් මේක හදලා තියෙන්නේ. දැන් අපි හදමු මාළු පාන්. ඔන්න බලන්න මම දැන් මේ කලින් හදාගත්ත ඩෝ එක. මේ හදාගෙන දැන් ඔයාලට පේන්නේ නැති මේ පිපිලා තියෙනවා. ඉතින් දැන් මේක මේ විදිහට අපි අතේ තෙල් ටිකක් ගාගෙන තමයි ගන්න ඕනේ. මේ විදිහට ගන්න පුළුවන්. අරගෙන මෙන්න මේ වගේ තැනක අපි තියා ගන්න ඕනේ මේ ටික හදන්න. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නයි කොහොමද මේක මේ සුද. නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් චොපින් බෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරලා මේ වැඩේ කරන්න පුළුවන්. දැන් මේ විදිහට අපි ලාගත්ත කීපයක් මේ කරලා මේක මතක තියාගන්න. මේ ගොඩාක් තුනී කරන්න යන්න එපා. ඊට පස්සේ මෙන්න මේ වගේ දැන් හරි මිශ්‍රණයෙන් මෙච්චර ප්‍රමාණයක්
මේ මැදින් තියන්න. ඔයගොල්ලෝ තේරෙන්නේ? වගේ මතක තියාගන්න මිශ්‍රණය පොඩ්ඩක් නිවෙන්න ඕන. ඒක තමයි මේ වැඩි කරන්න ඕනේ. මම ඔයාලට කියලා දෙන්නම් මේ කොහොමද මේක නවා ගන්න. හරියම ලේසි. මේක ලේසිම තමයි මේ ලෝකෙ තියෙන මම ලේසි මේක තමයි මේ මාළු පාන් වෙන එක. එච්චර ගන්න තියෙන්නේ. මෙහෙම ගත්තා. දෙපැත්තෙන් මේ විදිහට තිප්පා 1යි 2යි මෙන්න මේ පැත්තෙන් අරගෙන මෙන්න මේ නවන දෙය තියෙනවා. මේවා. ඊට මේක අනිත් පැත්ත හැරෙව්වා. ඊට පස්සේ මෙන්න මෙහෙම අතින් මේක තිබ්බා. තියලා මෙතන පොඩ්ඩක් මේක උස්සන්න. එච්චරයි. බලන්න මෙන්න මේ විදිහට මේක හදන්න. මම දෙවෙනි එකත් පෙන්නන්න මේ විදිහටම. කයි දෙක මේ කුඩින් මේක තිබ්බා. ඊට පස්සේ මේ පැත්තෙන් මේක විතර වහන්න. වැහුව ගමන් මේ වැහෙනවා. ඊට පස්සේ අනිත් පැත්ත හරවන්න මේ තියෙන. දැන් බලන්න දෙකම එකම සමාන නේද කියලා. ඉතින් හරිම ලේසියි. මෙන්න මේක මේ විදිහට හදලා පැය භාගයක් විනාඩි 45ක් විතර මේක අයිමත් වහලා වෝම් රස්නේ තියෙන ඒරියා එක මේක තියලා තියන්න. මේක නැවත පිපෙනකම්. අපි හදමු ඊට ටික. ඔන්න බලන්න මම එකම විදියටම එකම හදාගත්තා. ඉතින් මෙන්න මේ විදියට මෙන්න මේ වගේ ඩිස්ටන්ස් තියලා දෙන්න අතරේ තමයි මේ විතර ට්‍රේ එකේ දාගන්නේ. ඊට පස්සේ මේක විනාඩි 45ක් සමහරට පැයක් යන්න පුළුවන්. ඒ තමන්ගේ දේශගුණය අනුව තමයි. මේක පිපුණන් පස්සේ ඊට පස්සේ එග්යක් අරගෙන බිත්තරේ අරගෙන බිත්තර සාරුව හොඳට ගහලා ඊට පස්සේ මේක පෙන්සිල් මේ පෙන්සිලකින් මේක හොඳට මේ කුඩ මේ සාරුව තවරන්න. ඒ තවරලි වෙලා අංශක උෂ්ණත්වය 175 180 අතරේ විනාඩි 15ක් ඔයගොල්ලෝගේ oven එක හරියට හරනම් විනාඩි 15යි මේකට යන්නේ. මේක මේ oven එකේ මේක බේක් කරගන්න. ඉතින් අපි ඒක මේ විදිහට කරමු. දැන් මේ විදිහට මේ දාන්න මේක බ්‍රෂ් කරන්න හොඳට මේ එග් මේකට වතුර කවලම් කරන්න එපා. කවලම් කරන්න නැතුවයි ගන්න. එතකොට තමයි හරි පෙන්වෙන්නේ. ඉතින් හරියටම රෙඩි වෙලා තියෙනවා. ඉතින් බලන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ මාළු පාන් හරියටම බේක් කරලා තියෙනවා. ඒ අතරේ ඔයගලන්ට මේ ටෙස්ට් කරගන්න ඕන මෙන්න මේක පිටිපස්සට බලන්න. තට්ටු වෙනවා නම් මේක හොඳට මේ බොල් නැතුව හොඳ සොලිඩ් සද්දයක් වෙනවා. ඒ කියන්නේ මේ හොඳටම කුක් කරලා තියෙනවා. ඒක තමයි අපි බලන්නේ. ඊළඟට මේක මේ වගේ මෙන්න මේ වගේ කූල් ට්‍රැක් එකකට දාන්න. මේක පොඩ්ඩක් කූල් වෙන්න. එතකොට තමයි මේක හරියටම කූල් වෙලා හරි සොෆ්ට් එකට එන්නේ. ඔන්න බලන්න ලස්සන මාළු පාන් හදාගත්තා. මේ පේනව නේද මේ සොෆ්ට් එක තියෙන හැටි මේ දැන් මේ වගේ මේ බවුන්ස් බෑක් එන්න ඕන හරි විදිය තියෙනවනේ. මේ විදිය මේ තාම බාපු ගමන් නිසා මේක තව ටිකක් යනකොට මේ ගානට සොෆ්ට් වෙලා එනවා. ඉතින් ඔයගොල්ලන්ටත් ඔය දැක්ක කොහොමද ඒක හදාගන්නේ කියලා ඇත්තටම පොඩි වෙලාවක් ගත වෙනවා. නමුත් හරිම ලේසි මේක හදාගන්න. ඒ තියෙන පොඩ්ඩයි ඉවසීමෙන් කරන්න ඕන. ඊළඟට තමයි මේක අර ටෙම්පරේචර් එක හරියට තියාගන්න ඕනේ. මේක පිපෙන ගාන බලන්න ඕනේ. ඒ වෙලාවට මේ oven එකට දාගන්න ඕනේ. ඉතින් ඒ ගැන පොඩි කැපවීමක් කරන. ඇත්තට මේකට පැය දෙකමාරක් අතරේ තමයි කාලයක් ගත වෙන්නේ. ඒක ඔයගොල්ලෝ මේක try කරන්න. මේක පළවෙනි පාර වදින්න පුළුවන්. දෙවෙනි පාර try කරලා ඒක ඔයගොල්ලෝ කරගන්න පුළුවන්. ඉතින් මේ මොන හරි දෙයක් තියෙනවා නම් මේක තව විස්තර දැනගන්න ඕන නම් අපිට කමෙන්ට් එකක් දාන්න මගේ මේ travel with chef Facebook page එකට. ඉතින් නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.